Welcome to my YouTube channel. Hello everyone. කොහොමද? අද මම හදන්න ලෑස්ති හැමෝම කැමති රසමරස කෑමක්. ඒ තමයි chicken nuggets. මම අද මේක ක්‍රම දෙකකට හදනවා. චීස් දාලා වගේම චීස් දාන්නේ නැතුව. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම මම අරගෙන තියනවා chicken breast ග්‍රෑම් 500ක් පොඩි කෑලි වලට කපලා. ඒ වගේම මෙතන අරන් තියෙනවා ලුණු සුදු ලුණු පේස්ට් එකක් හොඳට ග්‍රයින්ඩ් කරලා අරගෙන ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැඳි එකක් ලුණු කුඩු තේ හැඳි එකක් ඒ වගේම 3-5 කුඩු තේ හැඳි දෙකක්. ඉතින් මෙතනට ඔයාලට දාන්න පුළුවන් තව මිරිස් කුඩු බබාලට හදන නිසා මම මිරිස් කුඩු දාගන්නේ නැහැ. ඒ වගේම පාන් පෙති දෙකක් මම මෙන්න මේ විදිහට පොඩි කෑලි වලට කඩලා අරගෙන තියෙනවා. ඒ වගේම මම මෙතන චීස් අරගෙන තියෙනවා චෙඩර් චීස් වගේම මොසරෙල්ලා චීස්. ඔයාලට කැමති චීස් වර්ගයක් ගන්න පුළුවන්. මේ තියෙන චෙඩර් චීස් පොඩි කෑලි වලට කපලා මේ තියෙන මොසරෙල්ලා චීස් පොඩි කෑලි වලට කපලා මොසරෙල්ලා චීස් නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් චීස් වෙජස් ගන්නත් පුළුවන් ඔයාලට කෑලි වලට කපලා. මුලින්ම මම චිකන් ටික බ්ලෙන්ඩර් ජාර් එකට දා ගන්නවා. මෙතෙන්දී ඔක්කොම චිකන් ටික එකවර ග්‍රයින්ඩ් කරන්න බෑ. පොඩ තමයි ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒකට මම හදාගත්ත ලුණු සුදු ලුණු පේස්ට් එක ඒ වගේම ගම් මිරිස් ලුණු 3-5 ඒ ටික ඔක්කොම එකතු කරගන්නවා. මිරිස් කුඩු දානවා නම් ඒවත් මේ වෙලාවේදී එකතු කරගන්න. එකතු කරලා මේක හොඳට මිශ්‍ර කරලා අපි මේක දැන් ග්‍රයින්ඩ් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. පොඩ්ඩක් මෙන්න මේ ප්‍රමාණයට වගේ ග්‍රයින්ඩ් වුණාට පස්සේ අපිට පුළුවන් අපි කඩාගත්ත පාන් පිටි දෙක මෙන්න මේ විදිහට එකතු කරගන්න. වතුර චූට්ටක් එකතු කරගන්න ඕනේ නම් නැත්තම් මේක හරියට ග්‍රයින්ඩ් වෙන්නේ නැහැ. වතුර මේස හැඳි 2-3ක් වගේ පොඩි ප්‍රමාණයක් එකතු කරලා හොඳට පේස්ට් එකක් වෙනකන් ග්‍රයින්ඩ් කරගන්න. මේ තියෙන්නේ අපි ග්‍රයින්ඩ් කරගත්ත අපේ චිකන් මිශ්‍රණය. මෙන්න මේ විදිහට හොඳටම ග්‍රයින්ඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ ග්‍රයින්ඩ් කරගත්ත මිශ්‍රණයට එකතු කරගන්නවා ඔයිල්. මම මෙතෙන්දී අරන් තියෙන්නේ ඔලිව් ඔයිල්. මේස හැඳි 2ක් වගේ ප්‍රමාණයක් එකතු කරලා හොඳට මේක මිශ්‍ර කරගන්න. ඔලිව් ඔයිල් වෙනුවට ඔයාලට ගන්න පුළුවන් ගඳ සුවඳ නැති හොඳ පොල් තෙල් එකක් වුණත්. ඉතින් මේ විදිහට ඒක මිශ්‍ර කරගත්තට පස්සේ අපි හදාගන්න හදන්නේ අපේ චිකන් නගට්ස් ටික. මුලින්ම අතේ ඔලිව් ඔයිල් ටිකක් ගාගෙන මෙන්න මේ වගේ ප්‍රමාණයක් අතට අරගෙන මේ විදිහට හදාගන්න. මේ විදිහට ෆ්ලැට් කරලා ඒක මැද්දෙන් අපි කපාගත්ත චීස් කෑලි තියලා ඒක ලස්සනට හැඩේ හදාගන්න. ගොඩක් ඝනකමට හදාගන්න එපා. ටිකක් ෆ්ලැට් කරලා හදාගන්න. මොකද අපි මේ චිකන් අරන් තියෙන අමුවෙන් නිසා ඒක අපි චිකන් නගට්ස් ෆ්‍රයි කරද්දී හොඳට තැම්බෙන්න ඕනේ. ඒක නිසා ගොඩක් ඝනකමට හදාගන්න එපා. මෙන්න මේ විදිහට මෙන්න මේ හැඩයට හදාගන්න. අපි අර අතේ ඔයිල් ගා ගන්න නිසා ඒව අතේ ඇලෙන ගතිය අඩු වෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් චිකන් නගට්ස් ටික ඒ හැඩයට ඔක්කොම චීස් දාලා හදාගන්න. මම තවත් එකක් හදලා පෙන්නන්නම්. මම මේ දාන්නේ මොසරෙල්ලා චීස් එක. හරිම ලේසි මේ විදිහට මෙන්න මේ හැඩයට හදා ගන්න පුළුවන්. ඊළඟට මම ලෑස්ති වෙන්නේ චීස් දාන්න නැතුව හදන චිකන් නගට්ස් ටික ඉක්මනට ලේසියට හදාගන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙන්න. මේ විදිහේ පැතලි පිඟානක් අරගෙන අපි චිකන් මිශ්‍රණය මෙන්න මෙහෙම දාලා ෆ්ලැට් කරලා මෙන්න මේ හැඩයට මේ විදිහට හදාගන්න. මේ විදිහට ටිකක් පැතලි කරලා හදාගත්තට පස්සේ අපිට පුළුවන් සමාන කෑලි වලට මේ චිකන් නගට්ස් ටික කපාගෙන ඊට පස්සේ ඒවා ලස්සනට එජස් ලස්සන කරලා
හැඩයට හදාගන්න. මේ විදිහට කපාගත්ත කෑලි කින්න කරගෙන ෆ්ලැට් කරලා මේ විදිහට හැඩයට හදාගන්න අපිට පුළුවන්. මේ විදිහට කෑලි ටික ඔක්කොම හදාගත්තට පස්සේ අපිට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් මේ තියෙන්නේ චීස් දාපු වගේම චීස් දාපු නැති චිකන් නගට්ස් ටික හදාගෙන තියෙනවා. මේ තියෙන චීස් දාපු එක. ඒ වගේම මේ තියෙන්නේ චීස් දාපු නැති චිකන් නගට්ස් ටික. ඊළඟට අපි අපේ පිටි බැටර් එක හදාගමු. මම මෙතන අරන් තියෙනවා පාන් පිටි මේස හැඳි 3ක්. ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා ෆ්‍රෙෂ් මිල්ක්. මේක දිය කරගන්න ප්‍රමාණවත් තරම්. මේක කැට නැති වෙන්න හොඳට දිය කරගන්න ෆ්‍රෙෂ් මිල්ක් පොඩ එකතු කරලා මේ ක්‍රමයට පිටි බැටර් එක හදාගත්තට පස්සේ අපිට පුළුවන් චිකන් නගට්ස් ටික ක්‍රිස්පිවට ඒ වගේම හොඳට පිපිලා එන විදිහට හදාගන්න. මෙන්න මේ ගානට වගේ බැටර් එක හදාගත්තට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා බිත්තරයක්. බිත්තරය එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. මෙන්න මේ විදිහට බැටර් එක හදාගත්තට පස්සේ ඒකට ලුණු කුඩු, ගම්මිරිස් කුඩු පොඩ්ඩක් එකතු කරගන්න. ඉන් පස්සේ අපි හදාගත්ත චිකන් නගට්ස් ටික මේ බැටර් එකේ දවටලා පාන් කුඩු වල දවටලා හදාගන්න තමයි තියෙන්නේ. මේ විදිහට මෙතෙන්දි මතක තියාගන්න හැඩය වෙනස් වෙන්නේ නැති විදිහට හොඳට හදාගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ඔක්කොම චිකන් නගට්ස් ටික රැප් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත චිකන් නගට්ස් ටික. චීස් දාපු ඒවා වගේම චීස් දාපු නැති ඒවා ටික. චීස් දාපු එක චුට්ටක් ඝනකම වැඩි. මොකද අර චීස් එක මැද තියෙන නිසා අනිත් ඒවා ඊට වඩා ෆ්ලැට් විදිහට අපිට හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි මේ හදාගත්ත චිකන් නගට්ස් ටික ගැඹුරු තෙලේ බැදගෙන බලමු. මේ තියෙන්නේ මම හදාගත්ත චිකන් නගට්ස් ටික ගෝල්ඩන් කලර් වෙනකම් ගැඹුරු තෙලේ බැදගෙන මේ තියෙන්නේ චීස් දාපු නැති චිකන් නගට්ස්. බලන්න ඇතුළේ හොඳට තැම්බිලා තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ චීස් දාපු එක. චීස් එකත් හොඳට මෙල්ට් වෙලා තියෙනවා. ඉතින් හරිම රසයි, බබාලත් ආස වෙයි. හදලා බලන්න. හදලා බලලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ලුණු ගම්මිරිස් මිරිස් ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් වීඩියෝ එකක් අරන් එනකම් පරස්සමින් ඉන්න. බයි බයි.